පොඩි බඩගින්න ඔබටත් සද්ද දානවා නම් සද්ද වහන් මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. ඩොලරේ පිළිබඳවයි කතා කරන්නේ. ඩොලරේ පාලනය කරන්නේ කවුද? කළු කඩේ කොයිතරම්නම් බලවත් වෙලාද? කළු කඩේ මුදලාලි ආයේ කොයිතරම්නම් කරලියට ඇවිල්ලාද? මෙන්න තරම අද ප්‍රශ්නයක් අහන්නේ දේශේ පත්තරේ ප්‍රධාන ශීර්ෂ පාඨයෙන් ඔබෙන්. ඩොලරේ පාලනය කළු කඩේ යති ව්‍යාපාරික වාර්තා කරුලිය. ප්‍රශ්නාර්ථයක් දාන නිසායි මම ප්‍රශ්නයක් අහනවා කියලා කිව්වේ. කොළඹ නිලනෝන මුදල් වෙළඳපොළ කළුකඩ වෙළඳපොළ හරහා නැවතත් ඩොලරේ මිල කෘතිම ලෙස ඉහළ දැමීමට කූට කළුකඩ වෙළඳුන් කීප දෙනෙකු සැලසුම් සහගතව ක්‍රියා කරමින් සිටින බව දේශයට වාර්තා වෙනවා. මේ සම්බන්ධයෙන් දේශය විසින් සිදු කරන ලද නිරීක්ෂණයන්ගෙන් අනාවරණය වූයේ මා බැංකුව දිනපතා ඩොලරයට නියම කරන වටිනාකමට වඩා රුපියල් 15ක් පමණ ගෙවා ඩොලර අතේ ඇති අයගෙන් මොවුන් ඒවා මිලට ගන්නා බවයි. කටුනායක ගුවන්තොටුපළට විදේශගතව සිට පැමිණෙන ඩොලර් ඇති අයගෙන්ද මෙලෙස වැඩි මිල ගෙවා ඩොලර් මිලට ගන්නා ජාවාරම්කරුවන් පිරිසක් සිටින බව ගුවන්තොටුපළ ආරංචි මාර්ග සඳහන් කරනවා. මා බැංකුව ඩොලරයකට නියම කරන ගැනුම් මිලට වඩා රුපියල් 15ක් ගෙවා පිටතදී ඩොලර් මිලට ගන්නා මෙම කූට ව්‍යාපාරිකයන් ආපසු එම ඩොලර් අලෙවි කරන්නේ තවත් රුපියල් 15ක පමණ මිල වැඩි කිරීමෙන් අනතුරුවයි. උදාහරණයක් ලෙස මෙම තත්ත්වය නිරීක්ෂණ කළ දිනේ ඩොලරයට මා බැංකුව නියම කළ ගැනුම් මිල 305ක්. ඒත් කළුකඩ වෙළඳුන් ඩොලරේ රුපියල් 320ට මිලටගෙන 335ට අලෙවි කළ බවට කොළඹ කොටුවේ මූල්‍ය අලෙවිකරුවන්ගෙන් දැනගන්න ලැබිලා. මෙලෙස ඩොලරේ මා බැංකු වටිනාකමට වඩා වැඩි මිලට ඇතැම් පිළිගත් මූල්‍ය ආයතන විසින්ද ඩොලර් මිලට ගනිමින් සිටින බව එම මූල්‍ය අලෙවිකරුවෝ කියනවා. මෙම මුදල් ජාවාරම සිදු කරන කූට වෙළඳුන් කීප දෙනා සහ ආයතන මෙමගින් ඩොලරේ සැබෑ වටිනාකම ව්‍යාජ ලෙස ඉහළ දමා අධික ලාභයක් ලබා ගැනීම ගැන ශ්‍රී ලංකා මහ බැංකුව වහා පියවරක් ගත යුතු බව පත්තරේ නිරීක්ෂණවලදී පත්තරේ සමග අදහස් දැක් වූ මූල්‍ය වෙළඳපොළ ක්‍රියාකාරිකයන් කීප දෙනෙක්ම සඳහන් කරලා තියෙනවා. කොහොමද කළුකඩ වෙළඳාම යනවා කියලා කියන්නේ? ඩොලරේ පාලනය ඔවුන් නතු කර ගන්නට උත්සාහ දරනවා කියන්නේ ගැනුම් බිල රුපියල් 15කට වැඩිපුර අරගෙන විකුණුම් බිලත් 15කින් වැඩි කළා. ඔවුන්ගේ වැඩි නිරත වෙනවා. ඒ යටතේ පාලනය කරන්නේ ඔවුන්ද? දැන් ඩොලරේ පාලනය කරන්න මේ විදියට කළුකඩ මුදලාල්ල බඩු මිල පාලනය කරන්න මේ විදියට කළුකඩ මුදලාල්ල ඉන්නවා නම් ඔවුන්ට හැකියාව ලැබී තිබෙනවා නම් ආණ්ඩුව ඔගොල්ලෝ මොකද කියන්නේ? ඔගොල්ලෝ ලැජ්ජ වෙනවද? ඔගොල්ලෝ වගකීම බාර ගන්නවද? කළුකඩ මුදලාල්ලගේ අතට මේවායේ පාලනය යාම් පිළිබඳව අපිට අහන්න තියෙන්නේ ආණ්ඩුවක් මොකටයි? එහෙම තමයි අහන්න තියෙන්නේ. ඒ හින්දා කරුණාකරලා මේ කළුකඩ වෙනදා මේ පාලනයෙන් ජනතාව මුදා ගන්න, ජනතාව ගොඩ ගන්න, බේර ගන්න කටයුතු කරන්න වෙනවා. එහෙම නැත්නම් ඉදිරියේදී බරපතල විපාක වලටයි මුහුණ දෙන්න වෙන්නේ. ආණ්ඩුවෙන් අහන්නේ.